යාළුවෙක් ඔයාගෙන් අහනවා මේ ඔයා මොකද කරන්නේ? ඒ වෙලාවේ මං කියනවා මම තේ ලෑස්ති කරනවා, මම කෑම ලෑස්ති කරනවා, මම කාමරේ ලෑස්ති කරනවා, මම ඇඳුම් ලෑස්ති කරනවා. මෙන්න මේ වාක්‍යය අපිට කියන්න පුළුවන් I am preparing කියන sentence pattern එක use කරලා. මොකද්ද pattern එක? I am preparing. අපි හදමු වාක්‍යයක් මම තේ ලෑස්ති කරනවා. අපි තේ වලට ඉංග්‍රීසි වලින් කියන්නේ tea. මම ලෑස්ති කරනවා නම් අපි කියන්නේ මොකද්ද pattern එක? I am preparing. එහෙනම් වාක්‍ය හදමු I am preparing tea. I am preparing tea කියන්නේ මම තේ ලෑස්ති කරනවා. මම කෑම ලෑස්ති කරනවා. අපි කෑමට කියන්නේ ඉංග්‍රීසි වලින් food. මොකද්ද පැටර්න් එක? මුලින් දාමු I am preparing food. ඒ කියන්නේ මම කෑම ලෑස්ති කරනවා. මම කාමරේ ලෑස්ති කරනවා. අපි කාමරේට කියන්නේ room. එහෙනම් මුලින් පැටර්න් එක දානවා මොකද්ද? I am preparing. එහෙනම් I am preparing room. මම කාමරේ ලෑස්ති කරනවා. එහෙනම් ඔයගොල්ලෝ හදන්න මෙන්න මේ වාක්‍යය මම ඇඳුම් ලෑස්ති කරනවා. මම ඇඳුම් ලෑස්ති කරනවා. හදලා දාන්න කමෙන්ට් සෙක්ෂන් එකට.